මේ සම්පත් අපේ. එහෙම නැත්නම් අපිට හිමි දේවල්. වර්තමාන තත්ත්වය මේ සම්පත්වල කොතනද තියෙන්නේ? මේ ගැන කතා කරන්න සූදානම් වෙනවා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ කළමනාකාර අධ්‍යක්ෂ ආචාර්ය මයුර නෙත්ති කුමාරගේ. ආයුබෝවන් ඔබතුමන්ට. ආයුබෝවන්. කාර්යබහුල වේලාවක මම හිතන්නේ ඔබේ ශේෂ්ත්‍රය රටේ අත්‍යවශ්‍ය සම්පත් වලින් එක් තැනක තියෙන ශේෂ්ත්‍රයක්. ඔව්. මම හිතන්නේ විශ්වාස කරනවා මේ ගැන කතා කළ යුතුමයි අධ්‍යක්ෂතුමනි. මොකද සමාජයේ විවිධ මට්ටමේ විවිධ කතිකා බිම් මට්ටමේ වෙනත් කතිකාවක් ඇති වෙන්න පුළුවන්, මධ්‍යම පාන්තිකයන් වෙනත් කතිකාවක්, ඒ තවත් උඩට ගියොත් ඉහළ පාන්තිකයන් ගැන මේ අපි කතා කරන මාතෘකාව ගැන වෙනත් කතිකාවක් තියෙන්න පුළුවන්. කෙසේ හෝ වේවා මේ කතිකාව ගැන දන්න පුද්ගලයා ඔබ. ඔව්. අපි අර කතාවටත් කියනවානේ මේ ඇතුලේ වෙන දේවල් දන්නේ නැතුව එළියේ ඉඳන් කතා මවන්න පුළුවන් අපිට කියලා. ඔව්. හැබැයි අපි කතා කරන්නේ මේ ඇතුලේ ඇත්තටම එළියේ මවන දේවල් ඇත්තද? එහෙම නැත්නම් ඇතුලේ සත්‍ය කතාව කොහොමද? මම යොමු වෙනවා මුලින්ම ඔබත් එක්ක මෙහෙම කතා කරන්න. දැන් නව රජයක් එකතු වෙනවනේ. ඔබ නව රජයත් එක්ක තමයි ඔබ මේ ශේෂ්ත්‍රයේ එකතු වෙලා ඉන්නේ. ඔව්. නව රජයේ ප්‍රතිපත්ති නිසා ජනතාවට මේ ඛනිජ තෙල් එහෙම නැත්නම් මේ බලශක්තිය ශේෂ්ත්‍රයේ ජනතාවට වාසි ලැබිලා තියෙනවද? එහෙම නැත්නම් ලැබෙයිද? ඔව්. මෙතන අපි කියන්න ඕන පැහැදිලිවම කියන්න ඕන දේ තමයි දැන් නව රජ්‍ය බලයට පත් වෙද්දිම නව රජය විසින් ගෙනාව ප්‍රතිපත්ති මාලාවක්. ඒතකොට මේ ප්‍රතිපත්ති මාලාව වසර ගණනාවක් තිස්සේ හදපු ප්‍රතිපත්ති මාලාවක් තමයි ක්‍රියාත්මක වෙන්නේ දැන්. එතකොට මේ ප්‍රතිපත්ති මාලාවේ තියෙනවා මූලික ක්‍රමවේද 4ක්. එකක් තමයි මේක අත්‍යවශ්‍ය ජාතික සේවාවක් වෙන්න ඕන මේ බලශක්තිය කියන එක. ඒ වගේම මේක තිරසාර දෙයක් වෙන්න ඕන. ඒ වගේම මේක මේ විදේශ විනිමය උපයන දෙයක් වෙන්න ඕන. ඒ වගේම මෙම සේවාව ජාතික ආරක්ෂාව එක්ක කෙලින්ම බැඳිලා තියෙන එකක්. එතකොට ජාතික ආරක්ෂාව සුරක්ෂිත වෙන්න ඕන. ඉතින් මෙන්න මේ ක්‍රමවේද 4 ඔස්සේ තමයි මේ රජයේ ප්‍රතිපත්තිය ගොඩනැගිලා තියෙන්නේ බලශක්තිය පිළිබඳව. එතකොට ඒකේ ඉන්න ප්‍රධාන පුරුක් දෙකක් තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. එකක් තමයි විදුලි බල ක්ෂේත්‍රය, අනිත් එක තමයි ඛනිජ තෙල් ක්ෂේත්‍රය. එතකොට ඛනිජ තෙල් ක්ෂේත්‍රය අනුගමනය කරන්නේ මේ රජයේ මේ මම කිව්ව ප්‍රතිපත්ති 4ට අනුකූල ප්‍රතිපත්තියක්. එතකොට අපි මේකෙදී මුලින්ම බලපු එක තමයි මේක ජනතාවට සපයන අත්‍යවශ්‍ය සේවාවක්. එතකොට ඒදී අපි බලපු එක තමයි මේ ජනතාවට දැරිය හැකි මිලක් මේ තෙල් සඳහා ලබා දෙන්න ඕනේ. එතකොට මේ දැරිය හැකි මිලක් කිව්වහම මෙහෙන ප්‍රධාන එක තමයි දැන් සමහරු හිතනවා දැන් රුපියල් 300 ගානකට තිබිච්ච තෙල්, ඒ කියන්නේ උදාහරණයකට 332කට තිබිච්ච ඔක්ටේන් 92 එකවර රුපියල් 100කට විතර දෙන්න පුළුවන් කියලා හිතනවා. හැබැයි එතන තියෙන ප්‍රශ්නේ මෙහෙමයි. අපි හැමතිස්සෙම මේ සමාගම් කල්පනාකරණය කළ යුත්තේ මේ එහෙම නැත්නම් රාජ්‍ය ආයතනවත් කල්පනාකරණය කළ යුත්තේ ඒ ආයතනයට දරාගත හැකි ආකාරයකට. එතකොට අපි ඉලක්කයක් කරා යන්න ඕන. හැබැයි ඉලක්කයක් කරා යනවා කියලා ජනප්‍රිය මාතෘකාවකට ගිහිල්ලා ආයතනය වටන්න බෑ. එතකොට අපි ඉතිහාසයේ පුරාම දැක්කේ ඕක තමයි. හිටපු හැටිය ආණ්ඩුවට ඕනොත් එහෙම තෙල් 94 විකුණන්න 150 ඉඳන් 94ට ගේනවා. එතකොට ඒක ආයතනයට දරා ගන්න පුළුවන්ද? ඒකට අවශ්‍ය කරන මුදල් සොයාගන්නේ කොහොමද? ඒ පිළිබඳ කිසි පසු විපරමක් හෝ පෙර විපරමක් මුකුත් නැහැ. සමාවෙන්න අධ්‍යක්ෂතුමනි පුංචි බාධා කිරීමක් කරන මේ මිල වෙනස් කිරීම. මම හිතන්නේ ක්‍රමානුකූල වීමේ නොහැකියාව නිසා නේද මෙතරම් දුරට තෙල් මිල ඉහළ ගිහිල්ලා තියෙන්නේ. මම හිතන්නේ අපි අර යම් සූත්‍රයකට අනුව ක්‍රමයෙන් ආව නම් ගැටලුවකුත් නැති වෙන්න ඉඩ තිබ්බනේ. ඔව්. එතකොට මේකේ තියෙන ප්‍රධානම දේ තමයි මට ඇහිලත් තියෙනවා. දැන් සමහරව කියනවා මේක මේ IMF එක කියන මිල සූත්‍රය ක්‍රියාත්මක කරන ඔය කතා ඇහිලත් තියෙනවා. ඉතින් මම නම් ඒකෙදි කියන්නේ දැන් ආයතනයක් දුවන්න ඕන ඒකේ තියෙන මිල සූත්‍රයකට අනුව තමයි. එතකොට ඕක IMF එක කියන එක හිටියා නම් එතකන් අපි මොකද කරේ කියන එක තමයි ප්‍රශ්නේ. එතකොට අපි දන්නේ නැත්නම් අපිට යන වියදම. එතකොට අපි එහෙම කිසිම ගණන් හැදීමක් නැත්නම් අපිට account එකක් පවත්වාගෙන යන්නේ නැත්නම් ඉතින් ඒක මං හිතන්නේ IMF එක කියනකන් සිටිය යුතු දෙයක් නෙවෙයි. ඇයි එහෙම එච්චර කවුරු හරි ඔක කියනකම් ඔය වගේ මූලික දෙයක්වත් කවුරු හරි කියනකම් ඇයි හිටියේ කියන එක තමයි මට නම් තියෙන මූලික ප්‍රශ්නේ. එතකොට අපි මේ මිල හැමතිස්සෙම තීරණය කරන්නේ මිල සූත්‍රයකට අනුව. එතකොට මේ මිල සූත්‍රයකට අනුව ඒක ක්‍රියාත්මක කරද්දී තමයි අපිට පුළුවන් මේ මිල සූත්‍රයේ තියෙන එක කොටස්. එතකොට එක කොටස කෙරෙහි අවධානය යොමු කළා තමයි මිල අඩු කරන්න ඕන. එහෙම නැතුව කිසිම පදනමක් නැතුව මිල වෙනස් කරන්න බෑ.
දැන් උදාහරණයක් විදිහට අපි මේ මිල සූත්‍රය බලාගෙන යද්දී අපිට පෙනිච්ච එකක් තමයි මේකේ තියෙන ප්‍රධාන එකක් තමයි මේකේ ප්‍රොඩක්ට් කොස්ට් එක කියන එක. ඊට අමතරව මේකේ තියෙනවා ටැක්ස් කියලා කොටසක්. ඊට අමතරව මේකේ තියෙනවා මේ අපේ බෙදුම්කරුවන් සඳහා ලබා දෙන මුදලක්. එතකොට අපි මේක දිහා බලද්දී අපිට තේරෙන එකක් තමයි අපි හැමදෙස්සෙන් බැලුවා අඩු මුදලට ලංකාවට ගේන්න. ඒක එක ක්‍රියාමාර්ගයක්. ඊට පස්සේ අපි බැලුව එක තමයි මේකේ බලපුවහම අපිට තේරුණා මේ බෙදුම්කරුවන් හට එකතු කරන ටැක්ස් එකනොත් 103ක් යනවා කියලා. එතකොට අපි බැලුව එක තමයි දැන් මේ ටැක්ස් එක එකතු කරන්නේ මොකටද? මිලියන 22ක් වූ ජනතාවගේ සුබසිද්ධිය සඳහා තමයි ටැක්ස් එක එකතු කරන්නේ. ඒකත් දැන් අපි පඩියෙන් වුණා ටැක්ස් එකක් ගෙවන්නේ අමාරු වෙන්නේ. හැබැයි ඒතකොට අපි ඒක දැන් කැමැත්තෙන් ගෙවන්නේ ඒ මුදල කවුරු හරි වංචා කරන්නේ නැහැ. ඒ මුදල අපේම සුබ සාධනයට යොදනවා කියන අදහස තිබ්බොත් තමයි අපි ඒ ප්‍රමාණය ටැක්ස් එක කැමැත්තෙන් ගෙවන්නේ. මොකද ටැක්ස් කියන එක ගන්න ඕනේ නැතුව රජයක් පවත්වාගෙන යන්න මේක සාමාන්‍ය ක්‍රමවේදය. හැබැයි ඒදි වැදගත් වෙන්නේ ඒ එකතු කරන ටැක්ස් එක හරියට පාවිච්චි කරනවාද කියන. ඒකට අපි බැලුවා මේකෙන් 103ක් ඇයි මේ බෙදුම් කරවන්නට යන්නේ? කිසිම හේතුවක් නැහැනේ. එතකොට වුන් රජයක් ඇතුළේ ඉන්න තවත් පොඩි රජයක් නෙවෙයිනේ. එතකොට අපිට අපේ දරුවන්ට අවශ්‍ය කරන පාසල් අධ්‍යාපනයට, නිදහස් සෞඛ්‍යයට වියදම් කරන්න, ඒ වගේම රජයේ අරගෙන තියෙන ණය බේරන්න ගන්න සල්ලි වලින් ඇයි තව කාටවත් 103ක ප්‍රමාණයක් යන්නේ කියන එක අපි බැලුවා. ඒකට ඒකට හේතුවක් නැහැ. ඒක හානියක් නෙවෙයිද බෙදුම්කරුවන්ට? ඔවුන්ට 103 අයින් කරා කියලා මෙන්න ටැක්ස් එක අයින් කරා කියලා ඔවුන්ට ප්‍රශ්නයක් නෙවෙයිද? නෑ ඔවුන්ට ප්‍රශ්නයක් නැහැ. මොකද අපි ඊට පස්සේ අනිත් එක තමයි මේකේ තවත් වැදගත් දෙයක් තියෙනවා මේකේ. එතකොට මේකේ තියෙන එක තමයි දැන් මිල කියන එක ප්‍රොඩක්ට් එකේ මිල කියන එක තීරණය වෙනවා ලෝක වෙළඳ පොලේ තියෙන තත්ත්වය සහ ඒ වගේම ලංකාවේ ඩොලර් රේට් එක මත. එතකොට දැන් මේක තියෙන්නෙම ප්‍රොඩක්ට් එක වැඩි වෙද්දී කාට හරි ආදායම වැඩි වෙනවා නම් ඒ කියන්නේ ප්‍රොඩක්ට් එකේ මිල වැඩි වෙනවා කියන්නේ රටට ලෝකෙට හොඳ නැහැ. එක්ස්චේන්ජ් රේට් එක වැඩි වෙනවා නම් ලෝක යුද්ධයක් ඇති වෙනවා රටට ලෝකෙට හොඳ නැහැ. එතකොට රටට ලෝකෙට හොඳ නැති වෙද්දී තව පිරිසකට හොඳ වෙනවා. එතකොට ඒක මං කියන්නේ ඔවුන්ගේ පුද්ගලික වැරද්දක් නෙවෙයි. ඒ ක්‍රමවේදෙම තියෙන්නේ රටට හානියක් වෙද්දී ඒක ඒගොල්ලන්ට ආශිර්වාදයක් වෙනවා. බලට මොනවුනත් කමන්නේ මම ගොඩ ගියා නම් ඇති වගේ. නෑ ඒක මං කියන්නේ ඒගොල්ලෝ හිතන එකක් නෙවෙයි. ඒ තියෙන ක්‍රමවේදෙ තිබිච්ච විදිය මම කියන්නේ. එතකොට ඒගොල්ලෝ හිතනවා එක්ස්චේන්ජ් රේට් එක වැඩි වුණොත් අපිට වැඩි ගාණක් හම්බ වෙනවා. අපි ඒකට කැමතියි කියලා. හැබැයි එතකොට රටේ මිලියන 22ක් වූ ජනතාවට ඒක හානියක්. එහෙනම් මං කියන්නේ මේ පුද්ගලිකව බෙදුම්කරුවන්ගේ හිතන ප්‍රශ්නයක් නෙවෙයි ඒක. ඒක ක්‍රමවේදෙ තිබිච්ච ප්‍රශ්නයක්. ඒකට අපි හිතුවේ රට ඉදිරියට යනවා නම් ඒගොල්ලන්ට හානි කරයි. රට පල්ලෙහාට යනවා නම් ඒගොල්ලන්ට හොඳයි. එතකොට ඒ ක්‍රමවේදේ වැරද්දයි. ඒක බෙදුම්කරුවන්ගේ වැරද්දක් නෙවෙයි. ඒ තිබිච්ච ක්‍රමවේදේ වැරද්දක්. එතකොට අපි හිතුවා එහෙම ඒක කරන්න බෑ. එහෙමනම් ඒගොල්ලන්ගේ වියදමට සාපේක්ෂව ඒගොල්ලෝ ඒකට දරන මහන්සියට සාපේක්ෂව ඒ ව්‍යාපාරයක් කරන ලාභයක් ලබන්න. ඒකට සාපේක්ෂව තමයි මේ සූත්‍රයක් හදන්න. එතකොට අපි ඒක සඳහා සූත්‍රයක් හැදුවා. හැබැයි දැන් මේක ගොඩක් රජයන් විසින් කරන්න අකමැති වෙච්ච දෙයක්. ඇයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ දැන් අපි දන්න අපේ දැන්ට නඩුවක් ඒක සම්බන්ධව. ඒ නඩුවේ කියවිච්ච එක තමයි බිලියන 37ක්. මිලියන නෙමෙයි බිලියන 37ක් ජනතාව සතු මුදල්. මේක දැන් සමහර මේක අර්ථකථනය කරලා තිබ්බා මේක මේ සංස්ථාවට ගන්න හදනවා කියලා. සංස්ථාවට එන එකක් නෙවෙයි මේක. මේක ඍජුවම ජනතාවගෙන් අරගෙන බෙදුම්කරුවන්ට යන එකක් මිසක්ක අදටත් ඒකෙන් සංස්ථාවට ලාභයක් වෙන්නේ නැහැ. කලිනුත් සංස්ථාවට පාඩුවක් වුණෙත් නැහැ. හැබැයි සංස්ථාව වශයෙන් අපි දැනගන්න ඕන අපි ඉන්නේ ජනතා සේවයක් කරන්න. ඒතකොට ජනතාවගෙන් යමක් වැඩිපුර එකතු වෙනවා නම් ඒක නවත්තන්න ඕන. ඉතින් මේකට කවුරුත් අත තිබ්බේ නැහැ. ඒ කවුරුත් අත තිබ්බේ නැත්නම් මොකද මේ වගේ එකක් මේ බොහෝ පිරුම්මල් දේශපාලඥයන් සතුව තියෙන්නේ සහ මේ වගේ සල්ලි තියෙන තැනකට අත තියන එක පාඩුයි. සල්ලි තියෙන තැනකට අත නොතිය ඉන්න තරමට තමයි ලාභය තියෙන්නේ. ඒතකොට මේ රජය ඇත්තටම අපි මේ රජය ගැන ආඩම්බර කරන රජය එක ලෙසින්ම කණිදල නීතිගත සංස්ථාවත් එක්ක හිටියා. උන්කෝ එහෙම කරන්න බෑ. කොයි මාෆියාවත් පරද්දන්න ඕන. එහෙම මුකුත් තියන්න බෑ. රජයක් ඇතුළේ තව පොඩි රජවල් තියෙන්න බෑ. මාෆියාවල් තියෙන්න බෑ. හරි දේ තමයි කරන්න ඕන. ජනතා බලය දීලා තියෙන හරි දේ කරන්න. ඉතින් ඒ වගේ එකක් කරා ඒ මත අරගෙන අපිට පුළුවන් වුණා ඔක්ටේන් 92 තෙල් අද වෙද්දී අපි පටන් ගත්ත දවසෙන් රුපියල් 39කින් 95 36කින් ඩීසල් 33කින් සහ සුපර් ඩීසල් 27කින් අඩු කරන්න පුළුවන් වුණා. ඉතින් ඒක අඩු කරන්න පුළුවන් උනේ මේ අපි මේ තිරසාර ලෙස ගෙනියන වැඩපිළිවෙල නිසා. ඒක මේ එකවර
කාවත් සතුටු කරන්න කරන එකක් නෙවෙයි පවතින මහ පොළොවේ දුවන්න පුළුවන් ක්‍රමවේදයක් ඒක.